ඉතින් ඔයත් මේක කොහෙන්ද පුළුවන් quick charging 3.0 support කරන 20000 mAh battery එක පැය කිහිපයක් ඇතුළත charge කරලා කීප වතාවක් ඔයාගේ device එක charge කරගන්න පුළුවන් විදිහේ power bank එකක්. ඉතින් ඔයා අන්න එහෙම දෙයක් හොයනවා නම් අද අපි කියනවා තියෙනවා ඔයාලට මෙන්න මේ DUDAO brand එකකින් K12PQ Plus කියන මෙන්න මේ power bank එක අද ගෙනල්ලා තියෙනවා ඔයා වෙනුවෙන්ම. එහෙනම් let's go to video. අද අපි මේක එහෙනම් unbox කරලා මේ box එකේ මොනවද තියෙනවා වගේ දේවල් කතා කරලා වැඩේ පටන් ගමු. එහෙනම් let's go to the today video. Welcome to them. මම setting නිතරම travel කරන එක නම් අනිවාර්යෙන් ඔයාලට portable විදිහට charge කරගන්න ඕන නම් ඔයාලට අනිවාර්යෙන් හරියන දෙයක් තමයි power bank එකක්. ඉතින් power bank වලට යන්න ඔයාලට ආසාවක් තියෙනවා නම් අදත් කියලා තියෙනවා ඔයාලට මෙන්න මේ DUDAO ලගින් option එක. ඉතින් මේක buy කරන්න ඕන විදිහ ගැන කතා කරද්දී ඔයාලට මේක buy කරන්න පුළුවන් BSW හරහා ගෙදරටම ගෙන ගන්න පුළුවන්. මම පහළ description එකේ මේක buy කරන්න අවශ්‍ය හැම link එකක් වගේම mention කරලා තියෙනවා. එහෙනම් අපි බලමු මොනවද මේකේ box එකත් එක්ක ඉන්නේ සහ මේකේ box එක මොන වගේද කියලා. එහෙනම් අපි යමු මේකේ unboxing එකට. let's go to. already ඉතින් මේ box එක ගැන කතා කරද්දී අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ විදිහට polythene cover එකක් ඇතුළේ අපේ power bank එක මුලින්ම බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒක උදා අපිට මෙතන ඉතින් ඔය විදිහට අපිට මෙන්න මෙතන QD 20 volt QC 12.0 කියලා බලා ගන්න පුළුවන් වෙනවා. ඒක තමයි මෙතන real capacity එක 100% කියලාත් ඒක තමයි මෙතන 20 mAh power bank කියලා ඒක තමයි original product එකක් කියලා මෙතන අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඒක තමයි මෙතන 12PQ Plus කියලා බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන අපිට DUDAO කියලා බලා ගන්න පුළුවන් වෙනවා. ඒක තමයි අපිට මේක උඩින් බලා ගන්න පුළුවන් වෙනවා. C-pick කියලා. ඉතින් අපි මේකේ අනික් සයිඩ් ගැන කතා කරද්දී අපිට මේ විදිහට barcode එකක් බලා ගන්න පුළුවන් වෙනවා. DUDAO WeChat හරහා connect කරගන්න සහ අපිට ඕන නම් මෙයාලගේ official website එකට visit කරන්න සහ ඒගොල්ලෝ ගැන පොඩි introduction එකක් දීලා තියෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. power bank එකේ in and output ගැන කතා කරනවා. අපි ඉස්සරහට කතා කරන නිසා මම මෙතන mention කරන්න යන්නේ නැහැ. ඔන්න තමයි මෙයාලා අර ගන්න තියෙන certificate එක ගැන තමයි මෙයාලා ගැන තවත් introduction එක අපිට අනිත් පැත්තට බලා ගන්න පුළුවන් වෙනවා. ඒක තමයි අපි මේකේ back side එක බලුවොත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට power bank එකේ picture එක සහ අපි ඉස්සෙල්ලා mention කරපු දේවල් ටිකම back side එකේ බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි නම් මේක වැඩි කරලා නැතුව unbox කරගමු. ඉතින් මේක unbox කරනකොට මේ තාලට බලා ගන්න පුළුවන් මේ tray එකක් ඇතුළේ අපිට අපේ power bank එක මෙන්න මේ විදිහට ලස්සනට බලා ගන්න පුළුවන් වෙනවා. අපි ඒක ටිකකට පැත්තකින් තියමු. ඊට අමතරව අපිට වෙන විදිහට paper user manual එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒක තමයි ඊටත් අමතරව අපිට ඒක මේ විදිහට බලා ගන්න පුළුවන් ඉන්නේ. මෙන්න මේ විදිහට cable එකක් බලා ගන්න පුළුවන් වෙනවා micro USB. already ඉතින් ඔන්න ඔය දේවල් ටික විතර අපිට මෙන්න මේ box එකේ බලා ගන්න පුළුවන් වෙනවා. අපි මේ box එක පැත්තකට දාමු. අපි power bank එකේ මුලින්ම අතර ගත්ත ගමන් දැනෙන්නේ අපිට මාරම් ප්‍රීමියම් quality එකක් දැනෙනවා. ඒක තමයි අපිට මේකේ මාරම් ලස්සන ටෙක්ස්චර් එකක් දීලා තියෙනවා. මේ විදිහට ප්‍රීමියම් quality එකකින් බලා ගන්න පුළුවන් වෙන. ඒක තමයි අපිට මේ 20 plus PD20W කියලා මෙතන mention කරලා තියෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. උඩ DUDAO කියලා mention කරලා තියෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඒක තමයි අපිට මෙතන මේ විදිහට indicators ටිකක් බලා ගන්න පුළුවන් වෙනවා. අපි ටික බලමු ඉස්සරහට කතා කරමු. ඒක තමයි අපිට මේ විදිහට side එක මෙන්න ඔයගේ material color එකකින් තමයි finish වෙලා තියෙනවා බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒකත් මාරම ලස්සනයි. මෙතන අපිට power button එක බලා ගන්න පුළුවන් වෙනවා. ඒක තමයි අපිට මෙන්න මේ විදිහට මෙතන අර අපිට මේ පැත්තේ බලා ගන්න පුළුවන් වෙන text එකම ලස්සනට ගිහිලා තියෙනවා. ඔක ඉතින් ඔන්න ඒ දේවල් ටික විතර අපිට මේ පිටරේ පෙනෙමින් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපිට මේකේ in and output ගැන කතා කරනවා නම් බලා ගන්න පුළුවන් වෙනවා. මේකේ අපිට micro USB in එකක් කියන තමයි USB type C in එකක් බලා ගන්න පුළුවන්. අපිට මේ power bank එක charge කරගන්නවට පුළුවන් මේක charger එක plug කරන්න. මෙන්න මේ input දෙක use කරලා මතයි මේක අපිට USB 3.0 support කරන output දෙක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන්. ඉතින් ඔයාලගේ phone එක USB 3.0 support කරන ඔයාලට පුළුවන් වෙනවා ඔයාගේ phone එක ඉක්මනින්ම charge කරගන්න. ඕකේ ඉතින් අපි මේක on කරගන්නකොට අපිට මේ විදිහට indicators හතරක් බලා ගන්න පුළුවන් වෙනවා. මේකදී අපිට battery capacity එක මේ විදිහට indicators හතරින් මෙයාක indicate කරන අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඔකේ අපි මේක charger එකට plug කරලා පස්සේ මේ indicators ටික blend වෙනවා නිවි පත්තු වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට මේක charge වෙන දිග බලා ගන්න පුළුවන් වෙනවා. අපි මේක phone එකට plug කරාම indicators ටික මේ විදිහට on වෙලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන් වෙනවා. එතනදී අපිට අපේ phone එක charge වෙනවා සහ phone එකකින් අපිට බලා ගන්න පුළුවන් වෙනවා battery icon එක ළඟ අපිට මේක charge වෙනවද charge වෙන්නේ නැද්ද වගේ දේවල් ටික අපිට phone එකෙන් power බලා ගන්න පුළුවන් chance එක තියෙනවා. ඕකේ ඉතින් මේකේ durability එක ගැන කතා කරනවා අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. durability එක නම් මේකේ අන්තිමයි. මොකද මේක මගේ අතින් චුට්ටක් වැටුණා ඒ අවස්ථාවේදී මෙන්න මේ ටෙක්ස්ට් එක ලස්සනට තියෙන කීරලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඒකට අපි මේක ලස්සන shine effect එකක් යනවා මේ විදිහට power bank එක අපි මේ විදිහට අතින් හොල වෙනකොට අපිට බලා ගන්න පුළුවන් වෙනවා. තමයි මේක ගොඩක් weighty power bank එකක්. ඉතින් ඔකද අපිට මේක side එකේ බලා ගන්න පුළුවන් වෙනවා. මේකේ real battery capacity එක mention කරලා තියෙනවා. 3 hour battery එකක් කියලා කියන්නේ මේකේ ඉතුරු ටික waste වෙනවා. මේක අපි phone එක charge කරනකොට ඒකට යන temperature වගේ දේවල් වලට current එකට අනුව waste වෙනවා ඉතුරු capacity ටික.
අපිට මේක රියල් යූස් කරන්න පුළුවන් ඉන්නේ 20000 mAh hour තමයි මේක අපිට රියල් යූස් කරන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඔය තමයි පවර් බැංක 5 වෝල්ට් වලින් තමයි charge කරන්න අපිට chance එක තියෙන්නේ. ඔය තමයි මම ඔයාලට ඉස්සර කිව්ව විදිහට මේක durability එක අන්තිමයි. මොකද මේ විදිහට අපි මේක press කරනකොට මේ ටික ඔයාලට බෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඒ කැමරා එකට නම් ඉතින් fail වෙන්නේ නැහැ. මොකද අපි අත්තට අල්ලනකොට තමයි මේක fail වෙන්නේ. මේකේ durability එක අන්තිමයි කියලා. already ඉතින් මේක මගේ final user experience එක ගැන කතා කරනවා නම් මේක මට බලා ගන්න පුළුවන් වෙනවා මාරම ලස්සන premium flagship look එකක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඔය තමයි මේක durability එක ගැන කතා කරනවා නම් durability එක මම ඔයාලට කිව්ව විදිහට අන්තිමයි. මොකද මෙතන අපිට බලා ගන්න පුළුවන් වෙනවා චුට්ටක් බිම ගෑවුණත් හීරෙනවා. මොකද දැන් මෙතන අපිට power bank එක ඇතුළට එබෙන නිසා මේක durability එක ගැන කතා කරන්න දෙන්නේ නැහැ. එතනින් එහාට සහ මෙතන අපිට indicators වලින් අපිට බලා ගන්න පුළුවන් වෙනවා power bank එකේ battery capacity. ඉතින් මම හිතනවා මේට වඩා හොඳයි කියලා අපිට display එකක් දුන්නා නම් battery capacity එක කොච්චර තියෙනවද කොච්චර percentage එකක් තියෙනවද කියලා බලා ගන්න තිබ්බනම් ඊට වඩා මේකේ මේ කියන price range එකට අනුව මේක valuable වෙයි කියලා. ඉතින් සහ අපිට වෙන මේ price range එක බලා ගන්න බැරි වෙන power bank වල තියෙන අපිට බලා ගන්න පුළුවන් නම් මේ power bank එකේ fast charging 3.0 support කරන නිසා අපිට ගොඩක් ඉක්මනටම මේක charge කරගන්න පුළුවන්. අනික 20 watt තමයි මේක fast charging support කරන්නේ. ඉතින් ඒ නිසා අපිට ගොඩක් ඉක්මනට වගේ phone එක මේකේ හරහා charge කරගන්න පුළුවන්. charger plug කරලා තියෙනවට වඩා speed මම මේක මේ වෙනකොට experience කරලා තියෙන නිසා තමයි ඒක ඔයාලට especially මෙතනදී mention කරේ. ඔයාලට ඉතින් මේක ඉතින් power bank කියන්නේ ලොකු දෙයක් කතා කරන්නේ නැහැ. කතා කරන්න තියෙන්නේ කොහොමද මේකෙන් charge වෙන්නේ මොකද මොන වගේද සහ මේක durability එක ඔය වගේ පොඩි දේවල් ටිකක් තමයි මේ power bank එක නිසා කතා කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට මේක ඇත්තටම ගන්නව නම් high recommend කරන්න පුළුවන්. මේක මේ durability ප්‍රශ්නේ ඇරෙන්න නම් මට කිසිම ප්‍රශ්නයක් බලා ගන්න පුළුවන් වුණේ නැහැ. durability එකත් ඔයාලා පරිස්සම use කරනවා නම් ඒකත් issue එකක් වෙන්නේ නැහැ. මොකද අපි මේක මෙහෙම මැද්දෙන් දෙකට යනකොට කැඩෙන්නේ නැහැ. මෙන්න මෙතනින් තමයි ඇතුළට ප්ලේස් මේ විදිහට durability එකේ පොඩි අවුලක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ නිසා මේක ගොඩක්ම ඔයාලා සාක්කුවෙන් ගෙනියන්න. එහෙම නැත්නම් portable විදිහට සාක්කුවේ දාන් යන ගන්නවා නම් මේක ටිකක් weight නිසා ගොඩක් වෙලා සාක්කුවේ දාන් ඉන්න අමාරු feel එකක් තියෙනවා. ඉතින් ඒක නිසා ඔයාලා ඒකත් පොඩ්ඩක් එයා කරලා බලන්න. ඔයාලා මේක නිතරම සාක්කුවේ වගේ එහෙම නැත්නම් pocket එකේ දාන් යන්න බලන්න ගන්න කෙනෙක් නම්. ඉතින් ඔන්න ඔය දේවල්ට විතර අපිට මේ power bank එක ගැන කතා කරන්න තියෙනවා. ඔයාලට මේක ගන්න ඕන හැම link එකම මම පල් description එකේ mention කරලා තියෙනවා. ඉතින් ඔයාලට plan මේක BSW හරහා ඔයාලා ගෙදරටම ගෙන්න ගන්න. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකක් සෙට් එක ඔයාලට මොනවා හරි AV එහෙම නැත්නම් DUDAO මොනවා හරි ඕනම product එකක් තියෙනවා නම් අනිවාර්යෙන් කියන්න අපි ඒ වගේ ඉස්සරහට ඔයාලට ගේන්න ලේසි. අපි ඒ review හැම දෙයක්ම බලන්න කැමති නම් ඉස්සරහට එන ඔයාලා කරන්න තියෙන පළවෙනි වර්තමාන subscribe button එකේ press. ඒ click කරලා පස්සේ notification bell එක ඒකත් all කරත් මේ වගේ වටිනා content එකක් දාපුවා. ඔයාලට miss නොවන බලන්න පුළුවන් chance එක තියෙනවා. එහෙනම් අලුත් වීඩියෝ එකක් සෙට් එක ඔයාලට හැමෝටම ටටා bye see you මම MrAchiYa. Jai Hind. Good luck. Welcome to this production. Visit our website www.mrachiya.com.